පුළුවන් තරම් ඉක්මනට මේ ස්ක්‍රීන් එක හයි කරගන්න මේක ඔයාලට ගොඩක් වැදගත් ඔයාලගේ පොම්පේ ක්‍රියාකාරීත්වය සඳහා ඒ වගේම තමයි මේ නල පද්ධතිය ගත්තම කොටස් තුනක් තියෙනවා Excel Krushi YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න අපේ යාළුව හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ මේ දියරිස් නියන්ත්‍රණ තත්ත්වය වීඩියෝ මාලාවේ ඊළඟ වීඩියෝ වලට. ඔයාලට මතක ඇති මීට කලින් අපි වීඩියෝ මාලා කිහිපයකින් දියරිස් නියන්ත්‍රණය නඩත්තු කරන ආකාරය සහ ඒකේ දෝෂ හඳුනා ගන්න ආකාරය සම්බන්ධයෙන් කරුණු කාරණා ගණනාවක් කතා කරා. තාමත් ඔයාලා මේ වීඩියෝ මාලාව බැලුවේ නැත්නම් ඔයාලට දැන් තිරේ දකින්නයි link එක. ඒකෙන් ගිහිල්ලා මේ වීඩියෝ මාලාව ගැන ලොකු අවබෝධයක් ලබා ගන්න පුළුවන්කම තියෙනවා මේ වීඩියෝ මාලාවත් ඔයාලගේ ප්‍රදේශයේ ඉන්න අනිත් ගොවි මහතුරු ඒ වගේම ඔයාලගේ යාළුවෝ දැනගත්තොත් හොඳයි කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක ෂෙයා කරලා එයාලටත් ඒ ගැන දැනගන්න සලස්සන්න ඒ වගේම තමයි මේ වීඩියෝ මාලාවේ අපි ඔයාලට කියපු දේවල් ඔයාලට වැදගත් වුණා කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් වීඩියෝ එක ලයික් කරන්න එහෙම ලයික් කරාම අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා ඔයාලා කී දෙනෙක් මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්නවද කියලා ඒ වගේම තමයි තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් පහල තියෙන subscribe button එක click කරලා bell icon එක click කරලා channel එකත් එක්ක එකතු වෙන්න. එතකොට ඔයාලට මේ වගේ තවත් අලුත් video දිගටම නරඹන්න අවස්ථාව ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මතක ඇති අපි අන්තිම video එකෙන් කතා කරේ කොහොමද මේ pompe ක්‍රියාකාරීත්වය කියලා. මොන වගේ කොටස්ද pompe එක තියෙන්නේ? මේවා කොහොමද වැඩ කරන්නේ කියලා. ඉතින් ඒක නිසා අපි අද බලමු අද video එකෙන් මොනවද අපි ඔයාලත් එක්ක කතා කරන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. දැන් ඔයාලා දන්නවා මේ piston pump එක කොයි විදිහටද වැඩ කරන්නේ කියලා. දැන් බලමු අපි මේකේ දෝෂ අඳුනක. එතෙන් මම මුලින් සඳහන් කළා ඔයාලට leather කොටස නිවැරදිව සීල් නොවුනොත් කොයි විදිහටද අපිට බලා ගන්න ලැබෙන්නේ කියලා. ඒ කියන්නේ මේ ඉහළ කෙළවරෙන් ද්‍රවය කාන්දු වෙනවා නම් ඔයාලගේ piston එකේ තමයි ගැටලුව තියෙන්නේ. ඉතින් ඒක නිසා piston pump ඇතුලේ තියෙන leather එක මේ වෙනකොට ගෙවිලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් නිවැරදිව ස්නේහණය සිද්ධ වෙලා නැති වෙන්න පුළුවන්. ස්නේහය සිද්ධ වෙලා නැත්නම් ඔයාලට මම කලින් සඳහන් කළා වගේ එඬරු තෙල් පාවිච්චි කරලා නිවැරදිව ස්නේහණය සිද්ධ කරලා නැවතත් සවි කරගන්න පුළුවන්. එහෙම නැත්නම් piston එක ඇතුලේ තියෙන leather කොටස විනාශ වෙලා නම් තියෙන ඔයාලට අලුතෙන් leather එකක් මිල දෙගෙන මම සඳහන් කළ විදිහටම සවි කරලා මේක භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි තවත් සමහරක් වෙලාවට ඔයාලා දැකලා ඇති මේක අපි මේ piston එක එහෙම නැත්නම් plunger එක ඉහළ පහළ ගමන් කිරීම සිද්ධ කරත් මේක ඇතුළට නිවැරදිව අපේ දියරය පිරීම සිද්ධ වෙන්නේ නැහැ. එහෙම වෙනවනම් ඒක ගොඩක් වෙලාවට තියෙන්නේ ඔයාලගේ මෙන්න මේ චූෂණ කපාටයේ දෝෂය. ඔයාලා පරීක්ෂා කරලා බලන්න ගොඩක් වෙලාවට ඔයාලා නිවැරදි පිරිසුදු ජලය පාවිච්චි කරලා නැත්නම් මේ ඔයාලට පේන දැල් ආවරණය අවහිර වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් මේ කොටස මල බැඳිලා හිර වෙලා තියෙන්න පුළුවන්. එහෙමත් වෙලා නැත්නම් එහෙම වෙලා නම් ඔයාලට පුළුවන් මේක පිරිසුදු කරගන්න භූමි තෙල් වගේ දෙයක් පාවිච්චි කරලා මේක හොඳින් අතුල්ලලා පිරිසුදු කරන්න. එහෙමත් නැත්නම් ඔයාලට ඊළඟට ගැටලුව තියෙන්න පුළුවන් වෙන්නේ මෙන්න මේකේ තියෙන මේ චූෂණ කපාටේ. ඒ කියන්නේ මේ බෝල් වැල් එකේ. ඉතින් පරීක්ෂා කරලා බලන්න මෙන්න මේ කොටස ඔයාලගේ අවහිර වීමක් සිද්ධ වෙලාද එහෙම නැත්නම් මේ කොටස ගෙවිලාද කියලා. මේ කොටස ගෙවිලා නම් නිවැරදිව ද්‍රවය નિયમિત පීඩණයෙන් මේ පීඩන කුටියට ඇතුල් කරගන්න බැරි වෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ බෝල් වැල් එක රැඳෙන කොටස දිරලා කැඩිලා අයින් වෙලාද කියලා. එහෙම කැඩිලා නම් ඔයාලට මේ කොටසත් වෙළඳපළෙන් මිලදී ගන්න පුළුවන්. මේ කොටස නැවත මේ විදිහට සවි කරගන්න පුළුවන්. ඒ විදිහට සවි කළා ඔයාලට මේ දෝෂය මග අරව ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට මේක අතේ ගන්නට තද කරන්න. හරි. ඊට පස්සේ ඔයාලා දැකලා ඇති සමහරක් වෙලාවට මෙතනින් අපි ප්ලාන්ජර් ඉහළ පාල ගමන් කිරීම සිද්ධ කරද්දී මේකේ පීඩන කුටීරයට අපේ ද්‍රාවණය ගමන් කරත් નિયમિત පීඩණය
දිගටම රඳවා ගැනීම සිද්ධ වෙන්නේ නැහැ. ඒකට හේතු වෙන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ අපේ පිටාර කපාටේ. මෙන්න මේ කපාටය මම ඔයාලා කලින් පෙන්නුවා. ඒක නිවැරදිව නොතිබීමෙන්. එහෙම නැත්නම් මේ පිටාර කපාටේ ඇතුලේ තියෙන බෝල් වැල් එක ගෙවිලා තියෙන හින්දා ගොඩක් වෙලාවට මෙන්න මෙතන නියමිත පීඩනය පවත්වා ගන්න බැරි වෙනවා. ඒක නිසා බලන්න මේ පිටාර කපාටේ තියෙන බෝල් වැල් එක නිවැරදි ප්‍රමාණයේ ගෙවීමක් නැතුව තියෙනවද කියලා. එහෙම ගෙවිලා නම් තියෙන ඔයාලට පුළුවන් ඒකත් අර වගේම අරගෙන මේ සඳහා මාරු කරගන්න. ඒ වගේම තමයි සමහරක් වෙලාවට ඔයාලා පීන කුටීරයට අදාළ ද්‍රාවණය පොම්ප කිරීම සිද්ධ කරා මේකේ නියමිත පීඩනයේ ඒකාකාරීව තියෙන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් කොයිතරම් මේ ප්ලාන්ජර ඉහළ පහළ කරා මේ පීන කුටීරේ පීඩනය ඒකාකාරීව තියාගන්න බැරි වෙන්න පුළුවන්. ඒකට හේතු වෙන්න පුළුවන් තවත් එක කාරණයක් තියෙනවා. මේ අපි පීඩන කුටීරේ ඝනකම් ලෝහයකින් සෑදීම සිද්ධ කරත් මෙන්න මේ ධාර සහිත ස්ථානවලදී සමහරක් වෙලාවල් වලට පුංචි සිදුරු එහෙම නැත්නම් හිල් තියෙන්න පුළුවන්. ඉතින් අන්න ඒ වගේ දෙයක් තියෙනවා නම් මේ පීඩනය නියමාකාරයෙන් පවත්වා ගන්න බැරි වෙනවා. ඒක නිසා මේක පරීක්ෂා කරගන්න ඔයාලට පුළුවන් මේ විදිහට පොම්පේ ගලවලා වතුර බේසමක මේ විදිහට මේක ගිල්ලන්න. ගිල්ලලා ඉවරලා ප්ලාන්ජර් ඉහළ පහළ කරලා බලන්න මේකේ මොනම හෝ ස්ථානයකින් වායු බුබුලු පිටවීමක් බලා ගන්න පුළුවන්ද කියලා. එහෙම වායු බුබුලු පිටවීමක් සිද්ධ වෙනවා නම් ඒ කියන්නේ මේකේ අන්න ඒ ස්ථානයේ සිදුරු වෙලා තියෙන ඒ ස්ථානය පාස ගන්න සිද්ධ වෙනවා. දැන් ඔයාලට ගැටලුවක් ඇති කොහොමද මේක පාස්සන්නේ කියලා. ඉතින් මේ වෙනකොටත් මම දන්නවා අපේ ලංකාවේ ගොඩක් ගොවි මහතුරු මේ පාස ගැනීම සිද්ධ කරන්න අරන් යන්නේ පිත්තල වෙල්ඩින් සිද්ධ කරන ස්ථානයක. ඉතින් ඔයාලා කිසිම වෙලාවක මේ පොම්ප කොටස එහෙම නැත්නම් ඔයාලගේ නැප්සැක් දියර ඉසිනිය සිදුරු ආවරණය කරන්න එහෙම නැත්නම් පළුදු වහන්න පිත්තල වෙල්ඩින් යෙදීම සිද්ධ කරන්න එපා කිසිම වෙලාවකවත්. මොකද පිත්තල වෙල්ඩින් යෙදීම සිද්ධ කරොත් ඔයාලා දන්නවා ඒ ස්ථානයෙන් ගලවන්න බෑ. ඒක කපලම තමයි අයින් කරන්න වෙන්නේ. හැබැයි මේ ඔයාලගේ නැප්සැක් දියර ඉසිනිය කොටස් 62කට පහසුවෙන් ගලවලා ඉවත් කරන්න පුළුවන්. ඒ විදිහට තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. මොකද මේකේ ගෙවෙන කොටස් අලුත් වැඩියා කරගන්න ගන්න පුද්ගලයාට පහසු වෙන තමයි මේක මේ විදිහට නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ මේ හැම සම්බන්ධ වෙච්ච ස්ථානයක්ම පාස්සල තියෙන්නේ EM පාවිච්චි කරලා. මේකට EM පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ පළුද්ද වහන්න. ඉතින් ඒක නිසා මේ අවස්ථාවේ හැමෝගෙම ඉල්ලනවා ඔයාලගේ දියර ඉසිනිය පිත්තල පාවිච්චි කරලා පළුදු වහන්න උත්සාහ ගන්න එපා. ඒ සඳහා EM පාවිච්චි කරලා මේ විදිහට පළුදු වහ ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ඕක තමයි ඔයාලගේ පොම්පේ ක්‍රියාකාරීත්වය සහ නඩත්තුවේදී සිද්ධ වෙන්න ඕන කාරණා. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලා මුලින් දැක්කා මේ පිස්ටන් කුටීරය ඇතුලේ තියෙන නලයේ හරහා තමයි මෙතනින් අපිට පීඩනයේ කියතුව ද්‍රාවණය එළියට නිකුත් කිරීම සිද්ධ කරන්නේ. ඉතින් මෙන්න මේ නල පද්ධතිය ගැන දැන් අපි කතා කරමු. මේ නල පද්ධතියෙත් ඔයාලට පේනවා මෙන්න මේ ඔයාලගේ පිත්තල අල්ලුව ඇතුලේ තියෙනවා රබර් වොෂර් එකක්. ඒ වගේම මේ වගේ ස්ප්‍රින් එකක් මෙන්න මේකේ මූල කොටසේ තියෙනවා. ඉතින් ගොඩක් ගොවි මහතුරු මේ ස්ප්‍රින් එක මේ බටේ මොනවා හරි පළුද්දක් සිද්ධ වුණාට පස්සේ යොදන බටේදී මේ ස්ප්‍රින් එක යොදීම සිද්ධ කරන්නේ නැහැ. මොකටද මේ ස්ප්‍රින් එකක් දාලා තියෙන්නේ? ඇයි මේකේ වැදගත්කම? ඔයාලා මේක පොම්පේ කොටස සවි කරලා තියෙද්දි පොම්පේ පීඩනයක් නැති අවස්ථාවේදී මෙන්න මේ බටය ඔයාලා දැකලා ඇති මේ විදියට නැවෙනවා. ඉතින් මේ විදියට නැවුනොත් මෙතනින් මේ බටේ බරට මෙන්න මේ බටේ පළුදු වීම සිද්ධ වෙන්න පුළුවන් වැඩි සම්භාවිතාවක් තියෙනවා. මේ පළුදු වීමේ හැකියාව අඩු කරගන්න තමයි මේ නිෂ්පාදකයා විසින් මෙන්න මේ සම්බන්ධයේ ඉහළ කෙළවරට මේ විදිහේ ස්ප්‍රින් එකක් යෙදීම සිද්ධ කරලා තියෙන්නේ. මේකෙන් පුළුවන් අපිට මෙන්න මේ බටේ කැඩෙන සම්භාවිතාවය ගොඩක් දුරට අඩු කරගන්න. ඒක නිසා ඔයාලගේ පොම්පෙත් මේ ස්ප්‍රින් එක මේ අවස්ථාවේ නැත්තම් පුළුවන් තරම් ඉක්මනට මේ ස්ප්‍රින් එක හයි කරගන්න. මේක ඔයාලට ගොඩක් වැදගත් ඔයාලගේ පොම්පේ ක්‍රියාකාරීත්වය සඳහා. ඒ වගේම තමයි මේ නල පද්ධතිය ගත්තම කොටස් තුනක් තියෙනවා. ෆ්ලෙක්සිබල් බටය, එහෙම නැත්නම් නම්‍යශීලී බටය, ඒ වගේම ලාන්ස් හැඬලය, ලාන්සය, නොසලය. මෙන්න මේ කොටස් වලින් මෙන්න මේ
දීර්ඝසිනි නල පද්ධතිය සමන්විත වෙනවා. ඉතින් මෙන්න මේකෙත් සමහරක් වෙලාවට දෝෂ ඇති වෙන්න පුළුවන්. මෙන්න මේ රබර් රෝෂර් ගෙවීම සිද්ධ වෙලා තියෙන්න පුළුවන්. එහෙම නැත්නම් කැඩිලා තියෙන්න පුළුවන්. මේ වගේ වෙලාවල් වලදී මේ ස්ථාන වලින් ද්‍රව්‍ය කාන්දු වීම සිද්ධ වෙනවා. ඒක නිසා මේ රබර් රෝෂර් නියමිත විදිහට නඩත්තු කරන්න අමතක කරන්න එපා. මේවා කැඩිලා නම් ඔයාලට ලොකු වියදමක් යන්නේ නැහැ. මේ රබර් රෝෂර් එකක් දාගන්න බොහොම සුළු මුදලක් යන්නේ. මේ රබර් රෝෂර් එක වෙළඳ පොලේ මිරදීගෙන ඔයාලගේ යන්ත්‍රයට සවි කරගන්න ඔයාලට පහසුවෙන් පුළුවන්කම තියෙනවා. ඊළඟට ඔයාලා දැකලා ඇති මෙන්න මේ කරා මේගාවින් ගොඩක් ගොයි මහතුරුන්ගේ අදාළ ද්‍රාවණය කාන්දු වීම සිද්ධ වෙනවා. ඉතින් මෙන්න මේ වගේ කාන්දුවක් සිද්ධ වෙන වෙලාවෙදී ගොඩක් ගොයි මහතුරු සිද්ධ කරන්නේ මෙන්න මේ ඉහළ තියෙන ඇණය තද කරනවා. මේ ඇණය තද කරා කියලා ඔයාලට මෙතනින් සිද්ධ වෙන කාන්දුව නවත්තන්න බෑ. ඒ කාන්දුව සිද්ධ වෙන්නේ ඇතුලේ තියෙන කපාටේ ගෙවීම හින්දා. ඉතින් එතකොට ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මෙතන මේ කොටස් දෙක වෙන වෙනම ගලවලා මේ කපාටය එහෙම නැත්තම් මෙන්න මේ කොටස මේ වගේ ඔයාලට වැඩි පැහැදිලි වෙන්න ඕන හින්දා මම මේක ගලවලා පෙන්නන්නම්. මෙන්න මේ වගේ මේක ගලවන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ වගේ කරාමේ ගලවන්න පුළුවන්. ඊට පස්සේ මෙතනිනුත් කරකවලා ඔයාලට මේ කරාමේ ගලවලා අයින් කරන්න පුළුවන්. මේ කරාමේ වෙළඳ පොලේ මිලදී ගන්න තියෙනවා. එතෙන් මෙන්න මේ කරාමයක් ගෙනල්ලා ඔයාලට මේක නිවැරදිව සවි කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලා දැකලා ඇති මේ නොසල් එක ඔයාලා ගොඩක් දෙනෙක් මේක නිවැරදිව පාවිච්චි කරාට මේක නිවැරදිව නඩත්තු කරන්නේ නැහැ. ඉතින් ගොඩක් වෙලාවට මෙන්න මේ නොසල් එක තමයි ගොඩක් ගොයිම අතුරුන්ගේ සිරවීමට ලක් වෙන්නේ. ඉතින් මේ නොසල් එක හොඳින් පිරිසිදු කරලා හැම දියරිසින වාරයක් ආරම්භයකට කලින්ම මේ නොසල් එක හොඳින් සුද්ධ කරගන්න. මේක සුද්ධ කරගත්තොත් තමයි ඔයාලගේ දියරේ නියමිත පරිදි වගාව සඳහා යොදා ගන්න පුළුවන්කම තියෙන්නේ. एवगे मे नोसल मेन मे स्थान गलवं पुलवा थिंग मे अवस्था मैं गलवल पे उत्साह इवगे मतलब मे लाइन से वेलम मेरे दीगंट पुलवा कमती है अब मैं बलापुर मे वीडियो माला मेतन इवरक रव दूर तो अलट दीवा कील इतर एलाक ईट वड़ा विलो अलट मे वीडियो नरबड़े बोरींग एंड पुलवा एक මේක තවත් කොටසක් දක්වා දීර්ඝ කරන්න අපිට සිද්ධ වෙනවා. ඉතින් ඒක නිසා මං හිතනවා අද මම කියලා දීපු දේවල් අනුව ඔයාලට පුළුවන් ඇති මේ වෙනකොට ඔයාලගේ ගෙදර තියෙන ටැංකියේ දෝෂ තියෙනවා නම් හඳුනගන්න. ඒ වගේම ඒ දෝෂ ඔයාලට निराකරණය කරගන්නත් මේ වෙනකොට ඔයාලට හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් මේ දක්වා අපි ඔයාලත් එක්ක කතා කරපු මේ දියරිසින යන්ත්‍ර නඩත්තුවේ මොනම හරි ගැටලුවක් ඔයාලට තියෙනවා නම් ඔයාලට පුළුවන් SL කෘෂි YouTube channel එකේ comment එකක් විදියට ඔයාලගේ ගැටලුව ඉදිරිපත් කරන්න. ඒ වගේම තමයි SL කෘෂි Facebook page එකේ එහෙම නැත්නම් Facebook group එකේ ඔයාලට පුළුවන් මේ සම්බන්ධව ඔයාලගේ ගැටලු අපිට ඉදිරිපත් කරන්න. ඔයාලා ඉදිරිපත් කරන ගැටලුව වලට comment එකක් විදියට එහෙම නැත්නම් නැවතත් මේ වගේම වීඩියෝ එකකින් පිළිතුරු ලබා දෙන්න අපි බලාපොරොත්තු වෙනවා. තාමත් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් පහල තියෙන subscribe button එක click කරලා bell icon එක click කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඒ වගේම තමයි video එක හොඳයි කියලා හිතුණා නම් ආලා video එක like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තවත් අයට දැනගන්න video එක share කරන්න. එහෙනම් මේ දියරිසින යන්ත්‍ර නඩත්තුවේ ඊළඟ video එකෙන් හමු වෙනකන් අදට අපි සමුගන්නවා.